ආයුබෝවන් සියලු දෙනාටම. ඉතින් අද ඩේට් එක බලා ගන්න පුළුවන් 2026 6 24. ටයිම් එක 12:35 උදේ පාන්දර. ඉන්නේ ගෝල්ඩ් මාකට් එකේ 1 මිනිට් එකේ. ඉතින් අපේ ප්‍රීමියම් ටූල් එක ගත්ත අයත් දන්නවා. සමහර කට්ටිය ප්‍රීමියම් ටූල් එක ගැන විස්තර අහලා තිබ්බා. ඉතින් මේ ප්‍රීමියම් ටූල් එකෙන් ගත්ත ට්‍රේඩ් එකක් ගැන පැහැදිලි කිරීමක් කරන්නයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි YouTube channel එකේ කියලා දීලා තිනවා මේ නික් ලයින් එක ටච් කරාන් පස්සේ කොහොමද සෙල් හෝ බයි ඉන්ඩිකේට් කරොත් එන්ට්‍රි ගන්න කියලා ඉල්ලා. ඉතින් බලා ගන්න පුළුවන් ඒ විදිහටම ඉන්ඩිකේට් කරලා ඉල්ල සෙල් වෙලා තියෙනවා. එකට දෙකක් ප්‍රොෆිට් එකකට යන්න පුළුවන් වෙලා තියෙනවා මේ ට්‍රේඩ් එක. ඉතින් මේ ගැන වැඩි විස්තර දැනගන්න, කියන්නේ මේ ප්‍රීමියම් ටූල් එක ගැන වැඩි විස්තර දැනගන්න කැමති අය, ඒ වගේම මේ වගේ පර්ෆෙක්ට් හොඳ ප්‍රොෆිට් එකකට යන්න කැමති කට්ටිය, අපි දාලා තියන්නම් අපේ WhatsApp number එක. යන්නේ නම්බර් එකට මැසේජ් එකක් සෙන්ඩ් කරන්න, මැසේජ් එකක් දාන්න. එතකොට අපි අපේ මේ ටූල් එක ගැන වැඩි විස්තර දැනගන්න පුළුවන්. සුබ දවසක්.